සුබ දවසක් වේවා ඔබ සියලු දෙනාටම. වර්තමානයේ අපි හැමෝටම පොදුවේ තියෙන ගැටලුවක් තමයි ආර්ථික ප්‍රශ්න. මේ ආර්ථික ප්‍රශ්න මගහරවා ගැනීමට බොහෝ දෙනා මේ වන විට විදෙස්ගත වෙනවා. ඉතින් පිරිමි අයට වගේම කාන්තා ඔබටත් පවුලේ ආර්ථිකයට ශක්තියක් වීමට අපි ඔබට සේවාවන් සලසනවා. ඉතින් මේ ඉන්නේ අපෙන් සේවාවන් රැසක් ලබාගෙන නුදුරේදීම විදෙස්ගත වීමට සිටින දිව්‍ය සහෝදරියක්. මුලින්ම කියන්නකෝ ඔබතුමියගේ නම, ආවේ කොහේ ඉඳලාද, අපේ සේවාව ලබා ගන්න කොපමණ කාලයක් බලා සිටියද කියලා. මගේ නම සුපිපි කාවින්දයා. මම ආවේ කුරුණෑගල ඉඳලා. ඉතින් මගේ විදෙස් සිහිනය සැබෑ කරගන්න මම තෝරගත්තේ සෞභාග්‍ය ලංකා ආයතනය. ඒක තුලින් ඉතා කෙටි කාලයක් ඇතුළත මට පාස්පෝට් හදලා දීලා, පුහුණුවක් ලබා දීලා, මාස එකහමාරක් වැනි ඉතාමත් කෙටි කාලයක් ඇතුළත මගේ සිහිනය සැබෑ කරලා දුන්නා. ඉතින් එහි සිටින සියලුම කාර්ය මණ්ඩලය ඉතාම ලෙන්ගතුව සහයෝගයෙන් අපිත් සමග වැඩ කරනවා. ඉතින් ඔයගොල්ලන්ටත් කියන්න තියෙන්නේ ඔයාලගේ විදේශ සිහිනය සැබෑ කරගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් සෞභාග්‍ය ලංකා ආයතනය හා සම්බන්ධ වෙන්න කියලා තමයි. ඉතින් ඔයාලගෙත් මේ වගේම විදේශ සිහිනය සැබෑ කරගන්න අවශ්‍ය නම් එන්න අප හා එක්වන්න. අපි සෞභාග්‍ය ලංකා විදේශ රැකියා ආයතනය, නුවර පාර, මාවතගම..